දැන් පිටවලපතනට ඇතුළු වුණා. මෙතන ටිකක් දුර පයින් යන්න තියෙනවා වගේ. බලමු අපි ඉස්සරහට ගිහිල්ලා. කෙලෙ මැදින් අතුරට යන්න තියෙන්නේ. දෙප්පුව ගැලවිලා තියෙන්නේ. ගැලවුණාද? ගැලවුණාද? දැන් හරි. වෙන කිය. මේ අලි ඈ. මේ අලිද? අලි නෙවෙයි යන්නේ. නේ යන්නේ. පතරට යන්න තියෙන්නේ. सुनना ये ओ झूठ ये අතන වාඩිලා මේ පැත්තෙන් ගහන්න ඕනේ. උරුවට කියන්නේ ආතල් ගන්න එපා. අපේ වරණ එක දාලා පහලට යයිද? ඉතල දෙයක් කියලා හිතෙන්නේ නැහැ. හරි. आगे बैठा मेरे ऊपर में यमुने අපි දැන් බාබිකියු දාන්නට තමයි යන්නේ. බාබිකියු දාලා नाला काला बोन्ने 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 ओने तो वांगोली कर रिपोर्ट लिए इतने आउट नंबर बाइक पे මේ ඉතින් හැමතැනම ඉන්නේ මෙන්න මේ අලි තමයි. අපි දැන් සෙටල් වෙන්න තැනක් බලාගෙන යන්නේ. බලමු ඉස්සරහට ගිහිල්ලා. මේ ගල හොඳ නැද්ද? ඒ ගල උඩ වතුරනේ. අර දෙන්න. කසුනේ. Combo! Sita itu. Sita lah peran ya. Besar ya. Kau ni nak ke? Ah, meter nak? Polka dot ke nama pattu kar kata. Saya polka ke dana tiga deh. Kanish ke meter na, makanya kerana
chef වැඩේ. අපේ chef කනිෂ්ක තමයි ඔක්කොම වැඩ කරන්නේ. බාබිකියු එක දාන්නේ. සොසේජස් කපන්නේ. දෙකල් වලට ලොයෙත් එන්න. ඕ දෙකලක හිටි ඒත් එල්ලිලා කියන්නේ. Didn't take very long after meeting you for me to make a move. Less than a week. And I told myself not long before that I had to focus on school. And any involvement with a girl I would not seek. But when you showed up. කට්ටිය පොඩ්ඩක් chill එකේ set වෙලා ඉන්නවා. බලමු. උඩට ගිහිල්ලා උඩ ලස්සන කොහොමද කියලා. ලස්සන පයසය. නගරේ තියෙන කලබලකාරීත්වයෙන් මිදිලා මේ වගේ තැනකට ඇවිල්ලා ගත කරලා යනවා කියන්නේ හිතට ඊට වඩා සතුටක්. අම්මේ නාන්න මොකේ කළුගඟට නේ කළුගඟ නෙමෙයි කළුගඟට මොරගහ ගන්න ජලාශය තමයි යන්නේ අර මොරගහ ගන්න ජලාශය ටිකට් කීපර්ලා කරන්නේ කාමර ජංගල් බුක් අපේ තාපසතුමා තාපසය අද සගා තපස් රකින්න ඕනේ තන එලා පට්ට බස් ජීකේ මාර්ගෙන් නාමු කියලා දුපි ප්ලේස් එක කියලා මේ පැත්තට වැයලා බහින්න බා අර පැත්තේ නැදේ පට්ට ගැලේ අලින්න සෑහෙන අලින්නෝ කාර් එකේ යන පට්ට අවුල් යා පොඩක් වාහනේ කුදාගෙන යන අවුලක් නෑ ඒ සයිඩ් එකට එළිය දින්න ඕනේ හරියට යන්න ඕනේ එච්චරයි ගඟට බහලා නැව කට්ටිය වරුත් එක්ක දැන් නාලා යන්න හදන්නේ කිලෝමීටර් 40ක් 50ක් විතර අලි ඉන්න ගැලයක් මැද යන්න දිය බලමු දැන් රෑ වෙලත් වැඩි හින්දා අපි ඉක්මනට යන එක තමයි හොඳ දැන් බලමු ඉස්සරහට අලි හිටියද ඉතින් පෙන්නන්න ගොඩක් දුර යන්න දින අලි ගැලේ මෙදි මේ පැත්තෙන් බහින්න හොඳ නැහැ අතන වල් කාලේ නම් අවුලක් නැහැ මේ නයිම ගොඩක් අවුලක්
තනිකර අලි කැලේ තියෙන්නේ. තනිකර අලි කැලයක්. ගොඩක්කට රිවර්ස්ටන් උඩ නැගලා ආපහු මේ පැත්තට වැහලා ඇල්ලවල් ඔක්කොම බලලා ආපහු ඩෑම් එකක් බලන් යන්න තමයි මේ පැත්තෙන් එන්නේ. පරිස්සමට යන්න. අලි ගොඩක් ඉන්නවා මේ පාරේ. කන්න යන්නේ. කැමරා